මේ කරුණු 7 සම්බන්ධයෙන් අද කාලේ ලෝකයේ තියෙන්නේ මේවා බොහෝ දුරට අහඹු සිදුවීම්. එහෙමත් නැත්නම් මේ ජීවිතයේදී තමන්ගේ උත්සාහය ආදී නිසා සිදුවන සිදුවීම්. මෙතනදී විශේෂයෙන් මතක තියාගන්නට ඕනේ බුදුරජාණන් වහන්සේගෙන් උත්තරේ ලැබෙනවා කර්මය කියලා. එතනදී කර්මය කියනකොට පුරාණ කර්මයේ විතරක් නොවේ. මේ ජීවිතයේදී අපි විසින් සිද්ධ කරන්නා වූ උත්සාහයත් සමහර අංග විශේෂයෙන් ධනය වගේ එකක් ඥානය වගේ එකකට හේතු භූත වෙනවා. ඒකත් අපි පස්සෙ දැනගන්නට ඕනේ. නමුත් මේ කරුණු 7 අතර දීර්ඝායුෂ්ක බව, අල්පායුෂ්ක බව, රෝග සහිත රහිත බව, ඒ වගේම ශරීර වර්ණය, මේ වගේ දේවල් සමන් උපන් තැන මේ වගේ දේවල් බැලුවොත් අද කාලේදී සාමාන්‍යයෙන් ජීව විද්‍යාත්මකව බැලුවොත් මේවා බොහෝ දුරට හඳුන්වලා තියෙන්නේ random incidences. ඒ කියන්නේ අහඹු සිදුවීමක් ලෙස. ඒක අපි ඉගන්වනවා සෛල විද්‍යාව උගන්වනකොට random mutation කියලා එකක්. ඒ කියන්නේ තමන්ගේ දෙමව්පියන්ගෙන් ලැබෙන ජානවල සිද්ධ වෙන වෙනස ඒක අහඹු සිදුවීමක් ලෙස හඳුන්වන්නේ. random mutation. ඒ අනුව තමයි සමහර සත්වයන්ගේ ශරීර වර්ණවල අඩු වැඩිකම්, සමහර විකෘති වීම, සමහර ලාවට ඊටාම උසස් ලෙස මොලේ සකස් වීම ආදී සිද්ධ වන්නේ. මේක සම්පූර්ණයෙන් රූපයෙන් විස්තර කරන්න ගියාම ඒ ඇති වෙන වෙනස්කම්, DNA ආදී ඇති වෙන වෙනස්කම් සියල්ලක්ම අහඹු සිදුවීමක්, විශේෂ හේතුවකින් තොරව සිදු වුණා කියලා තමයි සාමාන්‍යයෙන් අද පිළිගන්නේ. ඉතින් මේ සුභමානවකයාට ඇති වෙච්ච කරුණ තමයි මේ සියල්ල මේ රූපයෙන්, මේ කියන දේවල් රූපයෙන් විතරක් සිද්ධ වෙන දේවල් ලෙස සලකන්නට පිළිගන්නට එතුමාට හිතුනේ නැහැ. ඒ වගේම ඥාණයෙන් කල්පනා කරන සමහර අයටත් හිතෙනවා මේ සියලු දේවල් හුදු අහඹු සිදුවීමක්මද, ඊට එහා නියාමයක්, ධර්මතාවයක් මේකට බලපාන්නේ නැද්ද? සමහර අය හිතුවා මේ සියල්ල අදෘශ්‍යමාන වූ දෙවියන් විසින් සිද්ධ කරන්නා වූ බලයක් නිසා සිද්ධ වූවක් ලෙස. ඒතර භෞතිකයට අමතරව විශේෂ බලයකින් මේක සිද්ධ වුණා. තවත් සමහර අය හිතුවා මේක හුදු ස්වභාව නියාමයක් ලෙස, අහඹුවක් ලෙස සිද්ධ වුණා. ඒක ජීව විද්‍යාවට ගොඩක් සමානයි. අර්ථ වශයෙන් ගත්තම, ඒකේ තියෙන පදනම ගත්තම. තවත් සමහරව හිතුවා ඒ සමහරට තවත් ප්‍රകൃතියක් නිසා, කාලය නිසා. ඒ වගේම තවත් සමහර අය හිතුවා පුරාණයෙහි තමන් විසින් සිද්ධ කරපු යම් යම් ක්‍රියාකාරකම් අනුව මේවා තීරණය වී ඇත. ඒ සුභමානවකයාට ඇතිවෙච්ච ප්‍රශ්නය තමයි මේ තියෙන භෞතික ශරීරයෙන් පමණක් මේ තියෙන වෙනස්කම් ටික, මේ දකින වෙනස්කම් ටික විස්තර කරන්නට නොහැකි. ඒ গুপ্ত කාරණා මම අහගන්නට ඕනේ කියන එක තමයි එතුමාට තිබිච්ච ආධ්‍යාසය. ඉතින් මොකද කරේ? එතුමා බුදුරජාණන් වහන්සේ වෙත වැඩියා. මේ සූත්‍රයේ දැක්වෙනවා මෙහෙම: එවං මේ සුතං ඒකං සමයං භගවා සාවත්තියං විහෙරති 제තවනේ අනාථ පිණ්ඩිකස්ස ආරාමේ. අනාථ පිණ්ඩික විසින් පූජා කරපු 제තවනාරාමෙන් තථාගතයන් වහන්සේ වැඩ සිටිනවා. අතකෝ සුභෝමානවෝ තෝදෙය්‍ය පුත්තෝ යේන භගවා තේනුපසංකමි. තෝදෙය්‍ය පුත්‍ර වූ සුභමානවකතුමා මේ දෙවෙනි වර, පළවෙනි වර ගියේ බණින්නනේ. දෙවෙනි වර තථාගතයන් වහන්සේ වෙත එළඹුණා. උපසංකමිත්වා භගවතා සද්දෙන් සම්මෝදි සම්මෝදනීයං කතං සාරාණීයං වීතිසාරෙත්වා ඒකමන්තං නිසීදී. සුවද පිළිසඳර කතාවක් සිද්ධ කළ එකත් පස්සක ඉඳගත්තා. ඒකමන්තං නිසින්නෝ කෝ සුභෝමානවෝ තෝදෙය්‍ය පුත්තෝ භගවන්තං ඒතදවෝච. තෝදෙය්‍ය පුත්‍ර වූ සුභමානවකතුමා භාග්‍යවතුන් වහන්සේට මේසේ ප්‍රකාශ කර සිටියා. කෝනුකෝ භෝගෝතම හේතුකෝ පච්චයෝ යේන මනුස්සානං යේව සතං මනුස්ස භූතානං දිස්සන්ති හීනප්පනීතතා. ස්වාමීනි, භාග්‍යවතුන් වහන්සේ, ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්සේ, මේ සත්වයන් තුල හීන ප්‍රනීත භාවයක් පේනවා මිනිස්සු තුල. මේ හීන ප්‍රනීත භාවයට හේතුව කුමක්ද? කාරණාව කුමක්ද? දිස්සන්තිහි භෝගෝතම මනුස්සා පායුකා දිස්සන්ති දීඝායුකා. සමහරු අල්පායුෂ්කයි, සමහරු දීර්ඝායුෂ්කයි.
දිස්සන්ති බෞහා බාධා දිස්සන්ති අප්පා බාධා. සමහරු බොහෝ ආබාධ ඇතියි, සමහරු අල්පාබාධයි. හරිම නිරෝගී. දිස්සන්ති දුබ්බන්නා දිස්සන්ති වන්නවන්තෝ. සමහරු හරිම දුර්වර්ණයි, කැතයි. සමහරු අතිශය ලස්සනයි. දිස්සන්ති අප්පේ සක්කා දිස්සන්ති මහේ සක්හා. සමහරු අල්පේශාක්‍යයි, පිරිස හරි අඩුයි, වැඩිය ගණන් ගන්නෑ. මේ සමහරු මහේශාක්‍යයි. දිස්සන්ති අප්ප භෝගා දිස්සන්ති මහා භෝගා. සමහරු දුප්පත්, සමහරු පොහොසත්, බොහෝ භෝග ඇති. දිස්සන්ති නීච කුලා දිස්සන්ති උච්චා කුලීනා. සමහරු පහත් කුලවල, සමහරු උසස් කුලවල. දිස්සන්ති දුප්පඤ්ඤා දිස්සන්ති පඤ්ඤාවන්තෝ පඤ්ඤවන්තෝ. සමහරු අල්ප ප්‍රඥයි, සමහරු ප්‍රඥාවන්තයි. කෝනුකෝ භෝගෝතම හේතුකෝ පච්චයෝ යේන මනුස්සානං ඒව සතං මනුස්ස භූතානං දිස්සන්ති හීනප්පනීතතාති. මොකද්ද මේ වෙනසට හේතුව කියලා ප්‍රකාශ අහලා හිටියා. කම්මස්ස කාමානව සත්තා කම්ම දායාදා කම්ම යෝනී කම්ම බන්ධෝ කම්ම පටිසරණා කම්මං සත්තේ විභජන්ති යදිදං හීනප්පනීතතායාති. තථාගතයන් වහන්සේ කෙලින්ම කෙටි උත්තරයක් දුන්නා. කර්මය. කම්මස්ස කාමානව සත්තා කම්ම දායාදා. මාන සුභ මානවකයේ මේ සත්වයෝ කම්මස්ස කා කර්මයේ ස්වකීය ධනය කොට ඇති අය. ස්වකීය භාණ්ඩය දෙය, Taman අයිති දෙය තමයි කර්මය. කම්ම දායාදා. අපි දෙමව්පියන්ගෙන් යම් යම් දායාද ලබනවා. ඉන්හෙරිටන්ස්. ඒ වගේ අපි කරපු ක්‍රියාව, සත්වයා Taman කරපු ක්‍රියාවේ ප්‍රතිඵල ලබනවා දායාද ලෙස. කම්ම දායාදා. කම්ම යෝනි. යෝනි කියලා අදහස් කරන්නේ කාරණාව. සත්වයන් හටගන්නේ කර්මය නිසා. කම්ම බන්ධු. කර්මය තමයි ඥාතිය. ඥාතීන් අපි කියනවා මේ මගේ මල්ලි නංගි සහෝදර සහෝදරියා එමෙත නැන්ද මාමා ලේ ඥාතීන් අපි තමන්ගේ කරගන්න. ඒ වගේම සැබවින්ම මගේයි කියතු සම්බන්ධයේ තියෙන්නේ මේ කර්මයට. කර්මය තමයි නියම ඥාතිය. කම්ම බන්ධු. නියම සම්බන්ධයේ තියෙන කර්මය සමග. කම්ම බන්ධු. කම්ම පටිසරණා. කර්මය තමයි පිළිසරණ. කම්මං සත්තේ විභජන්ති යදිදං හීනප්පනීතතාය. සත්වයාගේ උසස් පහත් භාවයට පමුණවන්නේ මානවකේ මේ කර්මය.